මගේ වීඩියෝස් නිතර බලන කෙනෙක් නම් ඒ වගේම මගෙත් එක්ක නිතරම දිගටම රැඳිලා ඉන්න කෙනෙක් නම් ඒ වගේම මාව දිගට ෆලෝ කරන කෙනෙක් නම් හිතනවා ඇති ඔයාලා සිංහලෙන් හිතන ඕනම දෙයක් ඉංග්‍රීසියෙන් කියා ගන්න පුළුවන් වෙනවා මට මේ වීඩියෝස් බැලුවොත් කියලා. ඉතින් මම අදත් උගන්වන්න යන්නේ ඒ වගේ අලුත් වචනයක්. අපි සිංහලෙන් කියන මොන එහෙකටද? මොන එහෙකටද? මොන එහෙකටද මෙහෙ ආවේ? ඔයා මොකටද මට ආදරය කරේ? මොන එහෙකටද මම විශ්වාස කළේ? අපි හැම කියනානේ. ඉතින් අපි මේ මොන එහෙකටද කියන එක අපි ඉංග්‍රීසි භාෂාවේ කියනවා why on earth කියලා. මොකද්ද? why on earth කියලා. අපි බලමු example කිහිපයක් අරගෙන. මොන එහෙකටද ඔයා මෙහෙ ආවේ? Why on earth did you come here? මොන එහෙකටද ඔයා එහෙ ගියේ? Why on earth did you go there? එහෙනම් කොහොමද කියන්නේ මොන එහෙකටද ඔයා මට කෝල් කළේ? එහෙනම් කොහොමද කියන්නේ why on earth did you call me? මොන එහෙකටද ඔයා මට දැන්නේ? මන් දන්නේ නැහැ කියලා මොකටද ඔයා මට දැන්නේ? මොන එහෙකටද ඔයා මට දැන්නේ? Why on earth did you blame me? Why on earth did you blame me? ඔයාට කියන්න පුළුවන් ඇයි සුපුණුවා සංක එක කතා කළේ? මොන එකටද ඔය සංක එක කතා කළේ? ඔයාට තිබුණේ ඇත්තේ කතා නොකරන්නනේ. ඇයි ඔය සංක එක කතා කළේ? ඇයි ඔයා ඔහුත් එක්ක කතා කළේ? Why on earth did you speak with him? Why on earth did you speak with him? ඇයි ඔයා මොන එකටද සුපුණි ඇයට බැන්නේ ඔයා? ඒ ගර්ල්ට ඇයි ඔයා බැන්නේ? මොන එකටද ඔයා බැන්නේ? අපි ඒකට කියනවා why on earth did you blame her? Why on earth did you blame her? මොන එකටද ඔයා එයා විශ්වාස කළේ? මොන එකටද ඔයා විශ්වාස කළේ? Why on earth did you believe her? Why on earth did you believe her? මොන එකටද මම ඔයාට ආදරය කළේ? එහෙනම් කොහොමද කියන්නේ මොන එකටද මම ඔයාට ආදරය කළේ? Why on earth did I love you? Why on earth did I love you? එහෙනම් කොහොමද කියන්නේ මොන එකටද ඔයාගේ අම්මා මට බැන්නේ? අපිට අහන්න පුළුවන්නේ Why on earth did your mother blame me? Why on earth did your mother blame me? එහෙනම් ඔයාට අහන්න පුළුවන් මොන එකටද ඔයා මාව රැවට්ටුවේ? නම් කොහොමද අහන්නේ ඒක අපි? Why on earth did you cheat me? Why on earth did you cheat me? ඉතින් ඔයාලටත් පුළුවන් මේ මොන එකටද? ඒ කියන්නේ කද ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ why on earth. ඒක හරිම ලස්සනට පැහැදිලිව ඔයාලට හිතෙන ඕනම දෙයක් ඉංග්‍රීසියෙන් කතා කරන්න. So if you wanna watch more videos like this, subscribe EnglishTeacher.lk. So comment කරන්න, like කරන්න, share කරන්න, and don't forget to follow us. So I am Darshani Herath from EnglishTeacher.lk.